මෝටර් රථ පහන දෙපාර්තමේන්තුවේ මේ වෙනකොට පවතින්නේ 2009 පටන් ගත්ත නිකුත් කරන්න පටන් ගත්තු රියදුරු බලපත්‍රයක්. එතකොට ඇත්තටම කියනවා නම් දැන් අපි වෙනස් විය යුතු මට්ටමට ඇවිල්ලා අපේ ගරු ප්‍රහාණ අමාත්‍ය ආචාර්ය බන්දුල් ගුණවන්ත මැතිතුමන් සහ අපේ දෙපාර්තමේන්තුවේ සුපරීක්ෂ අධීක්ෂණය කරන ගරු රාජ්‍ය අමාත්‍ය ලසන් තලගියවන්න මැතිතුමා සහ අප අමාත්‍යංශ ලේකම්තුමාගේ උපදෙස් පරිදි අපි මේ වෙනකොට සියල්ල සකස් කරලා අවසානයි. ඉදිරියේදී ඩිජිටල් රියදුරු බලපත්‍රයක් ලබා දීමට අවශ්‍ය කාර්යය ඉටු කරන්න. මේකෙදී අපි බලාපොරොත්තු වෙනවා මුළු ලංකාවම ඔටෝමේටඩ් කරපු සිස්ටම් එකක් ඇතුලේ පුද්ගලයන්ට ඉතාමත් පහසුවෙන් තාක්ෂණයේ භාවිතා කරලා ඉදිරියේදී රියදුරු බලපත්‍රයක් ලබා ගැනීමේ කාර්යය ඉතාමත් විධිමත්ව සහ කාර්යක්ෂමව ඉතාමත් පහසුවෙන් පුද්ගලයන්ට ලබා දීමට.